गुड मॉर्निंग कट है ना दाने पड़ी टेक्निकल डिफिकल्टीज तीनों आइटम तरह विदुली बाले पड़ी मे को तीनों लेकिन इस पुटक दीपारक में हूँ ना कट रहे ना पड़ी मैसेज का दान और दहन अकेला राइट थैंक यू तुषार दार तीप भूमि स्तुति राइट राइट थैंक यू हरि मम स्लाइड शो एक रन करना तो मेहम करना नेतंग आई इफेक्ट एक अन्य सा राइट मेके मुलिम की अन्नो ना मेवा के दिया खेरी में बलापुरत्तु थी एन्ने अवेयरनेस का बिल्डअप करान राइट प्रश्न अहन मम वेलावत देना प्रश्न वल्ट उत्तर देना मम प्लेटफॉर्म है विधि कुद की एनवा इति एक निशा दरट प्रश्न टीका पोडक अल्लांगिन कियाने होल्ड योर होसेस कियाने अन्य वगे राइट एतकोट मे पैयेन अत्तरम मेके तीन अवेयरनेस एक तम मम कियाने यानी मुखद्द मेके देन अपि वेनुन अपि बलापुरुत्तु वेन अपि अपि मोनाद अपि वेनुन बलापुरुत्तु वेन अन्य एकट तीन प्रश्न टीका एतकोट मन दन्नवा गुडाक कट्टियट गुडाक प्रश्न तीनवा डॉक्यूमेंट्स यान्नी नैहे डॉक्यूमेंट्स अप्रूव वेन्नी नैहे ए वगे हेमदेम तीनवा ए ए ए वलट अपि यान्न कलिन मम कियान्नम मेके पेवनी का अपेम बला देवा सह अभी अभी यो न तीन सोल्यूशन मुना तीन पारवर्टिक बला राइट इतकोट पलवी कारण आप ग्रूप सोलट गियोत् इतकोट मगे ग्रूप हेम ग्रूप हेम तन गियोत् अभी अहेन करा तीन देवा गुडअप तीन एक आने पलवी कारण मम्म वीडियो विनम पेहदली करती है मेकट आरूड विच अकउंट्स ఏనే ఫేక్ అకౌంట్స్ అకౌంట్స్ హదాన్నే పా కియలా రైట్ ఏకే రైస్ అప్ ఎకక్ తీనవ ఏకే వెడిపుర వీమక్ సిదు వేలా తీనవ రైట్ ఎతకొట ఏకట మా దనటత్ కియన్నే ఏకై ఇదే కర్నవన దెంబమ నవతల దాన్న ముకద పేపల్ వగే నిమీ గుడక్ అప్రోచ్ ఎక వెనస్ ఇతి ఏక పలవే అలర్ట్ ఎక్ విదియట ఓక తేరుం గన్న ముకద్ద కియలా ఇతిన్ అపి ఒక్కొమ కరన్న అపి పొడి దరువ నిమీ ఇతిన్ పొడ్డక్ తేరుం గన్న కొహమద ఏక వెన్ కరన్న ఎపా కియన రీజన్ ఎక తేరుం గన్న ఐ కియలా అనిత్ ఎక తమై దెన్ अनीते तम गुडक रईस अपेलाने एक मम गुडक कथा कलतीब्बा मे वीडियो कीलतीब्बा अभी बिटवीन अकाउंट्स वाले तीन ट्रांसाक्षन रेट रेशियोज वेडी वेनो कील एक एक फ्रीलांस कनेक्ट किसीम गेटल वन है फ्रीलांस कनेक्ट हूं उदय याने प्रश्न अब अभी इबे सेल कम्युनिटी का मेके वेपुरी इबे सेल कम्युनिटी का विधि अट अपीट फंड अभी विन विन तंग वाल गुडक एक अनिवार्य ट्रिग अवट वेनो ఇది ఏక ఏక అపి తీరుంగన్నోన ఏక పెత్తకిన్ సల్లేనోన అనిక్ పెత్తే సల్లే అనుకొట బాలాగన్న తీన దేవగే ఇది ఏక ఎత్తరమ ఏక అటెన్షన్ ఎకక్ విధియట తమై దకల తీనమా ఇతిన్ ఏక అపి దనగన్నోన కొచ్చర దూరట సార్థకవ అపి కరన్న పులం వెనొద కేలి ఇతిన్ హితన్న అపి ఈబే సెలర్ కెనెక్ విధియట ఎస్టాబ్లిష్ వెన్న ఏకద అపిట అవశ్య వెన్నే నత్తం అపి సల్లి హాన్న మే వగే క్రమ పాపిచి కరన ఏకద కియలా ఇతిన్ ఏక ఏక కరన బిజినెస్ ఎక్ విధియట కరన కట్టి ఇన్నమా ఈ విధిరే ఏకులంట కిసిమ గెటలువ హానియక్ నొవెన్నత్ ඊට අමතරව අපි සෙල කෙනෙක් වගේ හානියක් නොවේ කරන්න ඕනේ. ඉතින් ඒක තමයි අවයනස් එකක් විදියට මම කරන්නත් ඕන පියෝනියකින් කියන්නේත් ඒකයි. ඊට අමතරව අපි ඒ ඔක්කොම අමතක කරත් අපි මේක ඇතුලේ grow up වෙන sellersලා විදියට අපි දැනගත් ඕන දැනගන්නත් ඕන කොහොමද මේක ඇතුලේ හරි මාර්ගය යන්නේ. ඉතින් හැමදාම කියනවා වගේ හරි මාර්ගයක යනවනම් අපිට එන ගැටලු ගොඩාක් අඩුයි. හැබැයි අපි වරදි මාර්ගය යනකොට තමයි අපි ගැටලු වැඩි වෙන්නේ. ඉතින් මේ වරදි මාර්ගය යන්න නැතුව හරි මාර්ගය යන්න හරි විදියට කරන්න ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් बाधक गुडाक वर्ल्ट मून दिन सिद्धवे अभी अभी मेक तीन गुलांगे पॉलिसी वर्ल्ट अनुगत विलाता ई थिंक वाइड रेंज का विदिटे गोलो अत आखियाने ओपनिंग अव हैंड्स की वगे तम ये विदिटे अदे अतल अरगेनोट अभी तमाइ मेतन स्टाक ఇది అపి సక్వినదే నతికరణ తమ మం పెలింపెలటమ కియన్నే వీడియోస్ వల తమదేకమ మేక మేవ కరణ మొకద మమ నియోజనే కరణ కెనెక్ విదియట మేకే మెసేజ్ గా దెన్న పులం కెనెక్ విదియన మమ దన గన్నోనే ఇతకొట మే కమ్యూనిటీ కా ఆరక్షా కరగన్నే ఇతకొట హరియాకార కరణ కట్టి బెదే మెత్తరమ అనుగత వేల హరియట కరణన అపిట ఇదిరేట మీట వడా దేవల్ అపిట సకసా గన్న పులువ రైట్ ఇతకొట అనిత్ కారణే తమై
අපිට Facebook එකේ official ශ්‍රී ලංකා group කියලා පෙවුනිය group එකක් තියෙනවා දැනට මම හිතනවා මෙතන ඉන්න බලන කට්ටියකින් වුණත් ගොඩක් කට්ටිය දැකලා ඇති ඒක process වෙන විදිය අද වෙනකොට ඒක සති පොලක් දින පොලක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ මේ කියනකෝ ඒකට comment එකක් ඕන දාන්න ඕන කෙනෙක් මේ thread එකේ. ඉතින් එතකොට ඒක ඇතුළෙම තියෙන්නේ. එතකොට පෙවුනියකුණක් දකින්නේ පෙවුනිය තියෙන official page එක ගිහිල්ලා පෙවුනිය dollars විකුණනවා, accounts විකුණනවා. ඉතින් හිතන්න කොච්චර bad image එකක්ද අපිට create වෙන්නේ කියලා. ඉතින් ඒ ඒ සම්බන්ධව අපි මේ පෙවුනිය ඔෆිෂල් group එක අයින් කළා, අලුතෙන්ම group එකක් හදනවා. ඒ හදන්නේ හැමෝගෙම සුභසිද්ධිය තකා. වෙන දෙයක් නිසා නෙමෙයි. මොකද ඒක තමයි මෙතන අපිට කතා කරන මේ ප්‍රශ්න ටිකට මම හිතනවා මම ඉස්සෙල්ලා පළවෙනිටම ගත්ත ලයිව් එකෙත් එක්කෙනෙක් දාලා තිබ්බා කස්ටමර් කේ අන්තිමයි කියලා. ඉතින් ඒක ඒක ඒකට අනිවාර්යයෙන්ම උත්තරයක් විදිහට තමයි මේ වගේ group එකක් අලුතෙන් හදලා මේව කරන්න. මොකද එතනට පෙවුනිය එකේ කස්ටමර් සර්විස් වල කට්ටියත් එතනට ඉන්ක්ලූඩ් කරනවා. එතකොට මම මෙතනින් ඉනිෂියේටිව් එකක් විදිහට කරන්නේ අපිට තියෙන ප්‍රශ්න ටික එක තැනකට අරගෙන එතනින් solutions ගන්න පුළුවන් විදිහට. එතකොට නැත්තම් පෙවුනිය page එකට ගිහිල්ලා දාන post වලට අපි දානවා අපේ user ID එක, මේක email එක, මේක මේකට attention අවශ්‍ය කියලා. ඉතින් එතන තියෙනවා අනිවාර්යයෙන්ම lack of service එකක් දෙන විදියට ටිකක් අඩු පාඩුවක් තියෙනවා. ඉතින් ඒක අපි හරව ගන්න තමයි එතනට ගිහිල්ලා මේක කරන්නේ. ඉතින් එතනදී මම එක ප්‍රශ්නයකට දැන් උත්තර මේ ඔබට solution මේ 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 පොඩි අවස්ථාවක් දෙන්නම්. දැනට බහුතරයකට තියෙන ප්‍රශ්නේ මොකද්ද මේ ප්‍රොසෙස් එකේදී, වෙරිෆිකේෂන් ප්‍රොසෙස් එකේදී කටියට කමෙන්ට් කරන්න පුළුවන්. එතකොට ඒ කමෙන්ට් එක අරගෙන මම වෙනමම වීඩියෝ එකක් කරන එකට උත්තරත් එක්කම. එතකොට මේ වගේ ලයිව් යන සෙෂන්ස් වලින් ගොඩාක් විදියට උත්තර ඉදිරියට ලබා ගන්න පුළුවන් වෙයි. එතකොට මෙතන අර කමියුනිකේෂන් එක කියන එක ගොඩක් බිල්ඩ් අප් කරගන්න අපිට හැකියාව ලැබෙනවා. රයිට්, කාට හරි ප්‍රශ්න තියෙනවා නම් දැන්මම අහන්න පුළුවන්. එතකොට මට පුළුවන් ඒක ඇඩ්‍රස් කරන්න, ඒකට සොලියුෂන් එකක් ලබා ගන්න. මම 5 මිනිත් විතර දෙන්නම් තියෙන ප්‍රශ්නයක් අහන්න. ප්‍රශ්න නැද්ද කාටවත්? ආරයිට්, ප්‍රශ්න නැත්තම් වෙරි ගුඩ්. ඒ කියන්නේ ඔක්කොටම සොලියුෂන්ස් තියෙනවා ඇති. හරි, ඊට පස්සේ තියෙනවා ඉෂු. රයිට්, මధుරංග අතනායක අහලා තියෙනවා ડોකියුමන්ට්ස් අප්‍රූව් වෙන්නේ නැහැ. අප්‍රූව් වෙන්නේ නැති රීසන් එකක් මොකද්ද මధుරංග? වම් පුළක් කමෙන්ට් කරන්නකෝ. මොකද්ද රීසන් එක අප්‍රූව් වෙන්නේ නැති? රීසන්ස් ගොඩක් තියෙන්න පුළන්නේ. පරණ කියන්නේ ටෝකෙන් එක දාලා තිනවා. පෙවුනේ account එකේ සල්ලි withdraw කරන්න නැතුව එකම එකතු කරලාට කමන්න නැද්ද? ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ සම්බන්ධව මම මේ මේ වගේ discussion එක නිමිනුවන් මම වෙන discussion එකේ කතා කරන්න. ගොඩක් කට්ටියක් තියෙන ડોකියුමන්ට් අප්‍රූව් වෙන්නේ නැති. අපි ඒක નોට් ඩවුන් කරගන්න. පෙවුනේ එකේ කට්ටියක් මෙතන ඉන්නවා. ડોකියුමන්ට් අප්‍රූව් වෙන්නේ නැති එකට මේව කරගන්න. එතකොට කාර කලින් කිව්වාගේ කෙනෙක්ට මේ ડોකියුමන්ට් අප්‍රූව් වෙන්නේ නැති කියන එකට රීසන් එකක් තියෙන බෑ. මොන ડોකියුමන්ට්ස් අප්‍රූව් වෙන්නේ නැත්තේ මොකද්ද කියන්නේ? එකෙනේ තාරක ජයසේකර දාලා තියෙනවා ડોකියුමන්ට් අප්‍රූව් වෙන්නේ නැහැ, දැම්මේ ජූලයි, not yet approved. රයිට්, ඒකටයි under review එකටයි පුළුවන් ඒක direct කතා කරන්න. ඔය තියෙන දැන් මට පේනන විදියට ගොඩක් පරි ගයන් ඩිසිල් අහලා දෙනවා IDD verification under review since. එතකොට ඒ කියන්නේ under review වෙන issues තියෙනවා කියන එක නෙවෙයි. එතකොට වෙනම group එකක් හැදුවට පස්සේ ඒකට ඒකේ කෙලින්ම represent කරන්න කෙනෙක් ඉන්නවා ওই ප්‍රශ්න ටිකට. එතකොට ඒකට සුළු කාලයක් දෙන්න. ඒ කාලය ඇතුළත ওই ටික fix කරගන්න පුළුවන්. ඊට අමතරව කරන්න ඕන ඒ කාලය ඇතුළත වෙනවා නම් පොඩ්ඩක් අර ඉන්ෆර්මේෂන් ටික බලන්න මොනවද වෙලා තියෙන්නේ කියලා. එතකොට සමහර කට්ටිය හිටියක් මට කෝල් කරලා කියලා තිනවා ඒගොල්ලෝ කෝල් කරලා සම්බන්ධ කරගෙන ෆික්ස් කරගත්ත අවස්ථා තියෙනවා. එතකොට Facebook එකේ දැම්මම මේ අවස්ථා තියෙනවා. ඉතින් ඒ ඒ හැම සොලියුෂන් එකක්ම තියෙනවා. ඒකට එහාගේ සොලියුෂන් එකක් විදිහට තමයි මම මේ කරන්නේ. ඉතින් මේ process එකට පොඩි කාලයක් දෙන්න. ඒකෙන් පස්සේ අපිට පුළුවන් වෙයි මේ තියෙන ඉන්ෆර්මේෂන්ස් ඉන්ෆර්මේෂන් ඉන්ක්වයරිස් වලට පුළුවන් තරම් ඉක්මනට සොලියුෂන් ටිකක් ලබා ගන්න.
ඊබේ තියෙන ප්‍රශ්න නම් දැනහන්න එපා ඊබේ ගැන තියෙන එකට වීඩියෝස් තියෙන ඕන තරම් එකේද බලමු මේ ප්‍රයෝණිය ගැන තියෙන එකේදී අපි දානවා තාත්තගේ නමට තියෙන ඉලෙක්ට්‍රික් බිල ඔව් ඒකට ඇප්‍රූව් කරගත්ත ගොඩක් කට්ටිය ඉන්න ඇප්‍රූව් කරගත්ත මෙටල්ස් උත් ගොඩක් කට්ටිය මගේ මේ ගෲප් එකෙත් දාලා තිබ්බා ඉතින් ඒකට ගියා නම් ගොඩක්ම සරලව බොහොම පහසුව මේ ඇප්‍රූව් කරගන්න පුළුවන් लाइव चैट अंडर रिव्यू के अंदर कमेंट नहीं किसी कैटू वक्त है अहन पुलवा අනිත් එක තමයි මම පොඩි ඉඩයක් කියන්නම් මේ දැන් ඕගොල්ලෝ ඉන්ෆෝමේෂන් එක මොකක්රි අහනකොටත් ගිහිල්ලා මේ ඕපන්ලි යූස් ID ඒව දාන්න යන්න එපා එතකොට තව කෙනෙක්ට බලන්නත් පුළුවන් ඒක ඒ ඔක්කොම ටික දකින්නවනේ ඉතින් පොඩ්ඩක් අර හිතන්න එතකොට මම දැකලා තියෙනවා මේ වෙන කියන්නේ වෙන රටවල් වලින් කට්ටියක් දානවා ඉතින් එහෙම කියලා ඕගොල්ලෝ තැම එකම දාන්න යන්න එපා ඒකට සොලියුෂන් එකක් විදිහට තමයි ලබා දෙන්නේ මේක ඉතින් අපි ඒකට ඉදිරියට කරගෙන යන දැනට අර මම පොඩ්ඩක් කිව්වේ හෝල්ඩ් යෝ හෝසස් තියාගෙන ඉන්න අපි මේකට සොලියුෂන් එකක් විතර දෙන්නම් එතකොට ගැටලුවක් මේ තැන් තියෙනවා නම් ඊට කියන්නේ මම මේ ඇඩ්‍රස් කරන ගැටලුව. එතකොට හැමෝම කියන ගැටලුව වලට වඩා දේවල් තියෙනවා නම් ඒ ටිකත් මෙතන මෙන්ෂන් කරන්න. එතකොට ඒ ටිකත් අපිට ටේක් ඩවුන් කරගන්න පුළුවන් බොහොම ලේසියෙන්. ඊට අමතරව දැන් eBay sellersලා ඉන්නවනේ eBay sellersලා ඇරුණම මේ ලංකාව ඇතුලේ ඉන්නව එතකොට වෙන ප්‍රජාව ඉන්නව eBay විතරක් නොකිරුව නැතත් pioneer supportive එකක් ගන්න පුළුවන් කට්ටිය. ඉතින් ඒ කට්ටියට මොන හරි ගැටලුවක් අවශ්‍ය මේකක් තියෙනවා නම් direct මාව contact කරන්න. ඒ කියන්නේ දැන් startup companies කියන්නේ දැන් හිතන්න අපිම eBay sellersලා කියලා eBay sellersලා විදිහට අපි ඉන්නකොට අපිට වෙන මොකක් හරි පටන් ගන්න යනකොට එතකොට වාට ඒකට වෙනම pioneer business account එකක් හරි හදාගෙන ඉදිරියට මේ කරනවා නම් ඉතින් පෙවනිය තුරු ඒක කරගන්න පුළුවන් ඒකට ලොකු දෙයක් ඉතින් මේක ඇතුලේ අපි දැනටමත් දන්නවා කරගන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් මම මෙතන පොඩි දෙයක් කියන්න මේ මතක් වුණ වෙලාවේ eBay selling වලින් එහාට යන්න නම් මේක හොඳ අවස්ථාවක් නේ. ඒකට අපි eBay selling වලින් ගන්න එකත් ඉදිරියට ගෙන යන්නත් මේ තියෙන මේ අපිට ඕපන් වෙලා තියෙන පාත් එකෙන් ඒකෙන් අපිට ගොඩක් ඉදිරියට යා ගන්න හැකියාව ගොඩාක් තියෙනවා. Right ප්‍රශ්න අහන්න මම දැන් දෙන්නම් ගොඩක් අවස්ථාව ගන්න මොකද ප්‍රශ්න ගොඩක් තියෙන නිසා. රයි කසුන් මයන්ත හරි දෙන පයනියර් කස්ටමර් කයාගේ ඒජන්ට් කෙනෙක් කියන ඒවට වඩා වෙනස් දෙයක් වෙන ඒජන්ට් කෙනෙක් කියන්නේ ඒකන එකම කම්පැනි එකේ වෙනස් ඉන්ෆර්මේෂන් දෙන්නේ මම දන්නේ කොච්චර සාර්ථකද කියලා. සමහර ලාවට තියෙන ඉන්ෆර්මේෂන් එක වෙන්නේ නැති ඒකටත් මස කියන්නේ මයන්ත අපිට පුළං මේක කරන්න ඉන්ෆර්මේෂන් ටික එක තැනකට අරගෙන මේව කරන්න. ඉතින් දැනට තියෙන ගැටලු වට විසඳුම තමයි අපි හොයන්න ඕන ගැටලුවක් නැවත මතු කරන්න නෙමෙයි. ඉතින් අපි ඒකට සොලියුෂන් එකක් හොයන්න තමයි මේ වගේ අයිඩියාස් එක ගන්න. ඉතින් පෙලින් පෙලට ඒක දීර්ඝ කාලන වෙනවන ඒකට ඇත්තටම සොලියුෂන් එකක් හොයාගත යුතුයි. ඉරෝෂා හසිත් තාලා තිනවා අලියකට පේමන්ට් කරන ප්‍රශ්න නම් පඩක් පැහැදිලි මදි ඉරෝෂා හේරත් ආයි පොඩක් දාන්න මේ කරන හැරි සුපුන් මදුරංග ડોකියුමන්ට්ස් not accept කියලා පේනන හිස්ටරි වල නමුත් මේල් එක ආව eBay funds ගන්න පුළුවන් කියලා රිකවර්ඩ් වල පෙන්වන්නේ නැහැ. ඒ ප්‍රශ්නෙත් අපි නෝට් ඩවුන් කරගන්නම් සුපුන්. පෙවුනේ කාඩ් එකක් ඕඩර් කරන්න account එකේ බැලන්ස් එක කීයක් වෙයි තියෙන්න ඕනද? $100 තියෙන්න ඕන ලසන්ත. $100 ගියාට පස්සේ තමයි ඒකෙන් enable වෙන්නේ. ඒ කියන්නේ ඔයා transfer කරන ඒවා නෙමෙයි ඔයාට දැන් ඔයා eBay එකෙන් ගන්න ඕන eBay එකෙන් එනවා. Fiverr වලින් ගන්න ඕන Fiverr එකෙන් එනවා කියලා. ඒ කියන්නේ ඔයා register වෙනවානේ මේ උපයන earn කරන කෙනෙක් විදිහට. අන්න එතකොට ලැබෙන දේවල් ටික තමයි ඔයාට එතනින් $100 achieve වුණාම තමයි ඔයාට කාඩ් එකක් ගන්න පුළුවන් වෙන්නේ.
අලියකේම එකටම දිගටම පේ කරන ඉෂුව එකක් වෙන්න පුළුවන්. එහෙම කිසිම ඉෂුව එකක් වෙන්නේ නැහැ. පේනු එකේ ගිහිල්ලා වා කිව්වත් මේ බලා ගන්න පුළුවන්. ඔන්ලයින් ෂොපින් නේ කරන්නේ. ඉතින් ෂොපින් කරන්න කිසිම ගැටලුවක් නැහැ කාඩ් එකෙන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කාඩ් එකක් විදියට තමයි ඒක තියෙන්නේ. එතන මේ ඉන් බිට්වීන් ට්‍රාන්සැක්ෂන්ස් නෙමෙයි යන්නේ. පෙවණියකේ නිපුන් දර්ශන පෙවණියකේ URL verification business profile gopay service තුනම under මේව approve වෙන්නේ නැත්නම් account එකට අවුලක් දෙනවා. ඒක තියෙද්දිම වාට මේ පුළුවන් නිපුන් eBay එක link කරගන්න. ඉතින් ඒ සම්බන්ධව videos තියෙනවා. මේවට තියෙන ප්‍රශ්න ගොඩක් අහන්නේ වට ප්‍රශ්න eBay manage payments පෙවණිය කියලා ePal channel එකේ තියෙනවා playlist එකක්. අන්න ඒක පොඩ්ඩක් බැලුවොත් මේ ගොඩක් ඒවට උත්තර තියෙයි. ඉරෂේ හසිත නැවත අහලා තියෙනවා thank you. අලි එකට පෙවණිය කාඩ් එකෙන් payment කරනකොට ඒක නෝටිස් වෙන එක නැද්ද? නෑ ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඒවා අලියකින් පේ කරා කියන පැටලුවක් නෑ. මේ ඩ්‍රොප් ෂිපර් කෙනෙක් විදියට රෙකග්නයිස් කරනවනේ. ඉතින් ඔයාට අර කලින් කිව්වට වගේම කාඩ් එක තියෙන්නේ ෂොපින් කාඩ් එකක් විතර යූස් කරන්න. ඉතින් ඒක කොච්චර මේව කරා ගැටුවක් වෙන්නේ නැහැ. Will it be an issue if we change existing bank account in Payoneer? ඉෂුව එකක් නම් වෙන්නේ නැහැ දිල්ෂාන්. ඉතින් ඒක අයින් කළා තව බැංක් account එකක් දාගන්න. पेनू वाले कार्ड की फी क्या टीका पहले कराने के लिए दिनों कार्ड की फी एक वैन ने डॉलर दिया ब्राउन गाने को डॉलर दिया है और उत्तर में डॉलर दिए तमाय अन्य इतनी मित्र ने मंकाले नुत किया ने तीन ने पेनू कार्ड के फी क्या ने आप ही मिच्छर हितान ने आई आप इटे और उद्धक क्या ना कम्मत यह क्लब ने इतनी आप ही अर्न करना ना आप ही फर्स्ट सेल ले कक्किं करा किन है इतनी है कप बेन करा गाना ना इतनी गैटलो ने आप ही डेबिट कार्ड एक गत्तम लंका वेतु डेबिट कार्ड वोल्ट के वनो क्रेडिट कार्ड वोल्ट के वनो अब ऐ में फी एक ने मित्र आप ही हितान ने इतनी हे महितान ने पा में मोना द मित्र ने आप इटे लेबल तीन अपॉर्चुनिटी का पेपल ने तो पेवनी अभी तीन टे पेवनी अभी लती ने इतनी एक ही आप इटे गुडा किसराट मेव कर गाना पुलन है किया ती यदि मन्नन के नो फी के नहीं तन ने नते पा नाने को फी अडू कर लगी अन्ने කියන්න අපිට අමාරුයි මොකද අපි ඊතරම් ලොකු කමියුනිටි එකකුත් නෙමෙයි. ඉතින් ඒක ගැන පොඩ්ඩක් උළුවි තියාගන්න ඉදිරියට මේවා වැඩි වෙන්නේ. එතකොට eBay කමියුනිටි එක නැතුව තව විශේෂත්වවල කට්ටි ෆීල්ඩ් එකේ කට්ටි මේක ඇතුළට එනකොට අන්න එතකොට අපිට පොඩ්ඩක් අලගේ ඒත් අපි කන්ට්‍රි එකක් විදිහට බලමු බොහොම සුළුයි. ඉතින් ඇමරිකාවේ යූසර් කෙනෙකුත් ඩොලර් 30 ගන්න කිව්වොන නම් අපිට මං හිතන්නේ නැහැ අපිට සොලියුෂන් එකක් විදිහට දැනෙයි කියලා. ඔයකම ප්‍රශ්න හැම වෙලෙම තියෙනවා පෙවණියකේ සති දෙකක් තිස්සේ අන්ඩර් රිවියු. ඉතින් ඒක සති දෙකක් නෙමෙයි ඉතිරියේ කලින් අහපු කට්ටියක මාස ගණන් ඒවත් තියෙනවා. ඉතින් ඒවා අන්ඩර් රිවියු තිබ්බත් ඔයාට eBay එක කනෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. ඒකේ ගැටලුවක් වෙන්නේ නැහැ. පෙවණි කාඩ් එකක් තියාගන්න එක වාසිය වුණා තරඳිෂාර කළු පහනගේ. කොහොමම ඉඳලා තව ඕපන් කරගත්තොත් ePay channel එක ඒකේ තියෙන ඔක්කොම ইনফরমේෂන් ටික දාලා මේව කරගන්න. ලසන්ත අපේ බැංක account එකට සල්ලි පෙවණිය account එකට transfer කරන්න බැයිද? පෙවණිය වලින් අපේ බැංක account එකට විතරක් මුදල් transfer කරගන්න පුළුවන්. අපේ බැංක account එකකින් සල්ලි පෙවණියකට transfer කරන්න බැයිද? අපේ බැංක account එක කියන්නේ ලසන්ත තියන්නේ රුපියස් නේ LKR නේ LKR ඩොලර්ස් වලට convert කරන්න එහෙම බෑ. වෙන කෙනෙක්ගේ account එකක් payoneer එකට link කරොත් මං කියන්නේ මං හිතන්නේ bank account එකක් link කරන එක වෙන්නේ නැති නුවන් බුද්ධික අහලා තියෙන්නේ එක නම match වෙන්න ඕන නුවන් බුද්ධික නැත්නම් issues එනවා. ඒ කියන්නේ අපි අර fake account එකක් මෙව කරනවා කියන ඉතින් ඒක නිසා එහෙම දෙයක් නම් කරන්න බෑ. කරන්න අපහසුයි. Can we add dollars to our payoneer through our debit card එකටද mean කරන්නේ? Add dollars ඒ කියන්නේ වාගේ වාට දැන් RFC එකක් account එකක් තියෙනවා නම් ඩොලර්ස් ගෙන්න ගන්න පුළුවන් ගාවිෂ. ඒ අරෙන්න ඩොලර්ස් ඇඩ් කරන්න බෑ. LKR වලින් තමයි එන්නේ. පෙවණිය virtual card apply කරන්න පුළුවන් සමිත. document approval නැති account එකක් eBay link කරන එක ප්‍රශ්නයක් වෙයිද කියලා මදුරංග අත්නායක.
නෑ eBay මුලින්ම ගියාම දැන් මම eBay පාට් එක eBay මුලින්ම ගියාම ඒගොල්ලෝ කියනවනේ වාට දැන් මුලින්ම සෙල් කරන්න යනකොට කියනවා රයිට් සින්ක් කරන්න කියලා. එතකොට සින්ක් කරද්දී ඒ process එකේදී එතනින් එහාට ගියාට පස්සේ වගේ ඔක්කොම information ගියාට පස්සේ ඒගොල්ලෝ කියනවා රයිට් පේනී එකත් එක්ක මේව කළා. එතකොට information ටික එන්නම් එවනවා කියලා. අන්නේ information ටික එනකොට අවස්ථාවේදී වාගේ මේ තියෙනවා මේ ඒක enable වෙලාද කියලා. ඉතින් ඒ අවස්ථාව නම් ගැටලුවක් නැහැ. ඒ සම්බන්ධවත් මම video එකක් තියෙනවා. निपुण दर्शन कार्ड ऑर्डर कराने अकाउंट के डॉलर सीया तीन उन्होंने हमें ना था ईबे वाली 100 डॉलर्स अवेलेबल बैंक के ट्रांस तीन बट कम नहीं था हाँ 100 डॉलर्स ईबे में ईबे किंग पेवनी कट पे आउट का काब हो तो आठ पुलवां बैंक में में कार्ड का अप्लाई कराने निपुण एक एनेबल बनवा तारिका संदीप विल सेवरल एक्सप्रेस अली एक्सप्रेस पेमेंट्स लीड टू पेवनी रेस्ट्रिक्शन नो There shouldn't be like that. You can do payments via Payoneer card. Udayantha Ratnayaka dollar exchange එකට risk නේද මගේ BOC account එක Payoneer link කරලා තියෙන්නේ ඒකෙන් withdraw කරන්නවට වඩා අපි Payoneer card එක ලංක ATM එක withdraw කරන එක පාඩුයිද rate එක සැහෙන්න අඩු හින්දා right me rate sambandhawa mama podi discussion ekak tiyenawa payoneer and between lankawa athule api ekata solution ekak widiyata deyak idiridi kiyenawa eka mama gunata passe kiyanna eka godak projanawat wei e udanta haladiwa prashneta payoneer block una keneta solution ekak nadda rumesh madushanka payoneer block una keneta solution ekak wenna block wenna hethu kipeyak tiyenawa man hitanne godak kattiyage to is violate karamat abilla tiyena etakota tiyenne antima 4 weni ekak hari 3 weni ekak hari tiyenne fraudulent activity ithi e wage activity ekak tiyena ekak nan ganna godak apasui meka godak hondata therum ganna man godak samipathayen ekak katha karala deena payoneer ekak weda karana etakota payoneer lankawa inna me karana me ina katiya deka etakota ඒ කරද්දී ගොඩක් පෙවුනුවේ කියන්නේ ඒගොල්ලන්ගේ රෙපියුටේෂන් එකගෙන හිතන කම්පැනි එකක් තියෙන පේමන්ට් ගේට්වේ එකක් පාර්ට්නර් කෙනෙක් ඕන විදිහට කිව්වොත් අපිත් එහෙමනේ අපි වුණත් අපේ රෙපියුටේෂන් ඒ රෙපියුටේෂන් එකගෙන හිතද්දී ඒගොල්ලෝ ගොඩක් එතනින් එහාට යනවා ඒගොල්ලන්ගේ දේ ආරක්ෂා කරගන්න දේ කෙනෙක් සා තමයි මම වීඩියෝ එක පටන් ගද්දිම අවයනස් එකක් කියලා කිව්වේ ඉතින් ඒක ඒගොල්ලෝ next level එකටම බලනවා ඉතින් ඒකෙදී අපිම තමයි විහිං කරදරේ වැටෙන්නේ ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා पेवनी अकाउंट के डॉक्स अपलोड करना लेट वेला ब्लॉक कुना एक आय गन्न पुलवांग वेद एक कथा करन वे हेशान एक तभी नोट डाउन करगा नंग डॉक्यूमेंट्स अपलोड करना पराक्कु वेनवा कियन्ने आई कियन रीजन एक रटबहला दिब्बदे एक पोड्डक एड्रेस करन्न पुलवांग इतिंग एकाई वन बाय वन केस अरगेन बलन्न ओन ए वेल कॉमन तीन इश्यूज टिक अरगेन तमे अपि एड्रेस करन्न ओन ईट अमतरव तीरन अपि एवटत कथा करनवा अपि एक नोट डाउन करगन्न हेशान हेजा नेदो हेशान हेजा गुड़कटे डॉक्यूमेंट्स प्रश्न तमाय थी एन खाली इनएक्टिव पेवनी पेवनी चट कलाम क्लोज कर ईमेल के पेवनी मम हेदु इसहटे प्रश्न इनएक्टिव नंगेटक नह मंगता ये संबंध कालिंग सेशन सल कथा कर ए बलत कथा कर इनएक्टिव नंग प्रश्न डुप्लीकेट तम हदागन बेरी इतकोट तवत् सहोद मट कथा करम खाले दिदास दहन हदल तिब्बेन है मे मे एक्टिव तिब्बेन किस कथा करलाकट एक्टिवेट करगण हकी अवल बुना एक पर्सनल पुट कथा कल दीप एवागे करना पुलवांग एक क्लोज वेला इनएक्टिव नंग एक कथा कर डुप्लीकेट हदने पा राइट चतुर गावित दें गोडक पेवनी डॉलर्स गण काटी इन याला बैंक रेट्स वोलट वेडिपुर गेवनवा हेम कोहमद गेवाने एक उत्तरे मम मिथन दीन देना होने न्याय के लिए चतुर आई थिंक एक बिजनेस इतना बिजनेस मॉड्यूल लेकर आई थिंक एक दया बिजनेस करो है भाई मेक थ्रू करमाइड गेटलू का मतुवेन अनेक मम क्यूवे मैक करना पीदी कुछ मेक मिथन की अन्न बह मैं वीडियो बेलो एक बलागन पुलांग थिंक
අර ට්‍රිගවුට් වෙනවා. ඉතින් ට්‍රිගවුට් වෙන නිසා තමයි ගැටලුව වෙන්නේ. ඉතින් මම මෙතන අර පැහැදිලි කරන්නෙත් ඒකයි, තමන්ට හැකියාව තියෙනවනේ තමන්ගේ පියෝනී account එක ආරක්ෂා කරගෙන කරන්න. නැතුව කරන්නේ විතර මම risk එකක් දකිනවා නම්, මම brand එක නියෝජන කෙනෙක් විදිහට risk එකක් දකිනවා නම්, ඒක කිකීම මගේ ඇත්තම යුතුකම ලංකාවේ කට්ටිය ඒකම වේලාසිනම කිව්වෙ මෙන්න මෙහෙම දේවල් තියෙනවා බලාගෙන කරන්න. ඉතින් කෙනෙක්ට දැන් අර IU වගේ අපි මෙතන greedy වෙන එකනේ වෙන්නේ. අපි 192කට වගේ තමයි මගේ අන්තිම PayPal payout එක තියෙන්නේ. PayPal ගත්ත කට්ටිය අපි 230කට අපි greedy වෙනවා. කවුරුත් එහෙමයි, මමත් එහෙමයි, ඕන කෙනෙක් එහෙමයි. හැබැයි ඒක greedy වෙන එකේදී අපි හිතන්නේ නැහැ right මේක one off කරනවා අපි කරනවා right අපිට සල්ලි හම්බ වෙනවා ඇත්ත. ඒත් අපි හරියාකාර කරනවා නම් අර විදිහට ඩොලර්ස් ලංකාවට එනවා, අපේ recognition එක ඉස්සරහට ලැබෙන්න පුළුවන්, මම business එකක් විදිහට develop වෙනවා, මේ දේවලුත් තියෙනවා. rate එක අඩු තමයි. හැබැයි අපි ඇත්ත rate එක වෙන්න ඕන වෙන්නේ බැංකුවෙන් දෙන rate එකනේ. ඉතින් එතනින් එහාට යන්නේ ගොඩක් දේවල් වලට invest කරනවා, ගොඩක් දේවල් වලට business opportunity හදා ගන්නවා. ඒක තමයි කෙනෙක් හැදෙනවා කියන්නේ නැතුව නෙමෙයි. but ඒක මේක කියන්නේ පියෝනී එක ඇතුළේදී කරනකොට ගැටළු සාකිත තැන් තියෙනවා. චමිත් ඩිසෙල් අහලා තිනවා වෝල්මාර්ට් බෙස් බයිබලෙන් ඩ්‍රොප් ෂිප් කරලා සැලකිලිමත් කාරණා. මම ඒ වගේ දේවල් මේක කතා කරන්නේ නැහැ චමත්, මොකද මම මේ පියෝනී ගැන තියෙන ইনফෝමේෂන් ටිකක් දෙන්න නිසා. ඒ වගේ දේවල් channel එකේ තියෙනවා. can we link several bank account to pioneer? මම හිතන්නේ දෙකක් කෙනෙක් කරන්න පුළුවන්. ඩොකියුමන්ට්ස් ප්‍රශ්න තමයි මට හිතන්නේ පේන්නේ. ඒ අතරතුර වෙන ප්‍රශ්න මට පේන්නේ නැහැ. ඉතින් හොඳයි ඒදී රෙකග්නයිස් වෙලා තිබෙත් ඒවයි. ඉතින් ඒක මේව කරගන්න පුළුවන්. ඒක මේ හොඳම මේක තමයි. ඉතින් අපේ තියෙන මේ ගැටලු ටික තමයි අපි අපේ කමියුනිටි එකේ බලන්න ඕන. එතකොට ටිකක් අපි පියෝනියර් පේජ් එකට ගියාමත් වෙන රටවල් වලත් ওই ගැටලු සාකච්ඡාන් තියෙනවා. නැතුව නෙමෙයි, අපිට විතරක් ආවෙනික වේව නෙමෙයි. හැබැයි අපි දැනගන්න අපේ ප්‍රශ්න වලට විසඳුම් ගන්න. ඉතින් ඒක තමයි මම මේ වගේ මේකක් හදන්නේ. මොකද එතකොට අපිට ඇඩ්‍රස් කරන්න පුළුවන්. ඒක දැනටම ගොඩක් ඩිසපොයින්ට් වෙච්ච ඇති මුකුත් මෝර් රීසන්ස් වලට මේක අප්‍රූව් වෙන්නේ නැති. ඔක්කොටම අපි සොලියුෂන්ස් දෙන්න තමයි මේ විදියට ගන්න ඉනිෂියේටිව් එකක්. ඉතින් අපි බලමු එතනින් එහාට මේව කරන්න. ඉතින් අර මං කිව්වා වගේ පොඩි කාලයක් දෙන්න ඒ ටික අපිට sort out කරන්න. can we link more than one ebay account to pioneer? නෑ එහෙම කරන්න බෑ යසිරු. ආයෂ්මන්ත සශික මල්ජාන් අහලා තියෙනවා පෙවනී කාඩ් එක ඇප්ලයි ප්‍රොසෙසින් කියලා. ඉතින් කාඩ් එක නම් ඇප්ලයි වෙලා ඇයි, ඒකේ ගැටලුවක් නැහැ. කාඩ් එක කෝඩ් කරොත් එනවද? කාඩ් එක කෝඩ් කරොත් අනිවාර්යයෙන්ම එනවනේ පුන්. දැක්කොත් ගෲප් එකේ තැති ගොඩක් කට්ටි ස්ටේටස් දානවා ආවම. ඉෂාර ඩයස් කියලා තියෙන තැන ගොඩක් මේ ලයිව් චැට් මන් දන්නේ මේ සොලියුෂන්ස් දෙන්න මේ අපි තියෙනවට ලයිව් චැට් එකෙන් ගොඩක් සොලියුෂන්ස් ලැබෙනවා මේ ටිකේ කලින් වලට වඩා. ඉතින් ලයිව් චැට් එක පොඩ්ඩක් ට්‍රයි කරන්න. එතකොට සොලියුෂන් මේව කරගන්න පුළුවන්. ඒතර අපේ යුනික් තියෙන ප්‍රශ්න ගැටට තියෙන දැන් ගෲප් එක හැදුවමත් ලයිව් චැට් එකෙන් ගන්න තියෙන මේ ইনফෝමේෂන් ටික ඒ හෙල්ප් එතනින් ඇවිල්ලා අහන්න එපා. එතකොට ඒ කේට කරන විදිහෙත් අපිට ගැටලුවක් මතුවේ. ඉතින් ඒකට තියෙන තැනට ගිහිල්ලා අහන්න ඊට වඩා යුනික් ප්‍රශ්න තියෙනවා නම් මේව කරගන්න පුළුවන්. ඉතින් මේ හදන දේනුයි ඉදිරිපත් කරන දේනුයි පුලන්තරම් ප්‍රොජෙක්ට් එක අපි හැමෝටම ගන්න විදිහට අපි මේව කරගමු. සන්දීප will the risk of transferring funds pioneer funds to another pioneer account reduce when having having other funding resource like fiber? Will the risk of transferring මට ප්‍රශ්න ටිකක් පැහැදිලිම දී another pioneer account reduce
මයිතන්න අහන්න එක රිස්පෙක්ට් එක අඩු කියන එකද දන්නේ නැහැ මීන් කරනවා නම් ඒ වැරදි නම් මං හපිදී ආයි ප්‍රශ්නේ අහන්න 5 එකෙන් එන ෆන්ඩ්ස් වාට එතකොට 5 එකෙන් එන්නේ වාට ඒ වැඩක් කරලා දෙන ෆන්ඩ්ස් නේ ඒක වාට යූස් කරගන්න විදියද දන්නේ නැහැ අහන්නේ නැත්තම් eBay කියන ෆන්ඩ්ස් යූටිලයිස් කරන විදියද දන්නේ eBay කින් පේ අවුට් එකක් කියන්නේ අපි විකුණන භාණ්ඩ වලට ලැබෙන ගුඩ්ස් සෙල් කරලා ගෙන පේ අවුට් එකක් එතකොට ඒක අපි රෙජිස්ටර් වෙනකොට සින්ක් වෙනකොට මහනවා මොනවද කරන්න කියලා එතකොට අපි දන්නවා ගුඩ්ස් කියලා 5 එක ලින්ක් කරද්දි 5 එකෙන් කියන්නේ රයිට් සර්විස් එකක් මේ විදියට කියලා එතකොට ඒක different ඕටෝ එකක් આવොත් නම් ඉතින් ඕනම දෙයක් කෝල් කරගන්න ඕනේ වෙනම දිල්ෂාන් මොකද eBay එකට පුළුවන් ඔතර ටික තියෙනවා මේ කියන්න අවශ්‍ය නම් නැත්නම් pay out එක එතනින් යාළුවන්ට හෝල් කරන්න පුළුවන් ඒ කියන්නේ एक केस बै केस मंगना मे अभी ये बल की हिट ना होता है मे कोटोडो सोली Rajita Veeratna, if I'm doing eBay 5 Upwork or any, so can I link that several platform? You can link any platform which Payoneer allows. ඒක ලැක් ඇක්සෙප්ට් කරන ඕන දෙයක් කරන්න පුළුවන් රකිත ඒ ගැන කිසිම ගැටලුවක් නැහැ. අnder review දිනකොට selling පටන් ගන්න පුළුවන් කියන්නේ චතුරංග වාට link කරන්න පුළුවන්, sync කරගන්න පුළුවන්, sync කරාට ඊට පස්සේ තමයි process එක මේ පටන් ගන්න eBay එකෙන්. වාට මේ selling කරන first listing එක දාන්න පුළුවන්. ඒ ගැටලුවක් නැහැ. After linking the Payoneer account to eBay, is there any risk to change our eBay store name? No issue at all, Zubun. මගේ ඇති eBay account එකේදී කොහොමද නමක් හදාගන්නේ කියන විස්තර ටිකත් ඉතින් ඒකත් බලන්න එතනින් ලොකු අයිඩියා ගන්න පුළුවන්. ගොඩක් පිටරටට ගන්න පුළුවන් නම් ටිකක් දාන්න. කුලීෂ thank you මෙතන මට thank you කරලා දෙනවට මම බලාපොරොත්තු වෙන නෝනෝ එකක් බොහොම ස්තුතියි ඒක mention කරාට කුලීෂ එක්කෙනෙක් තමයි මම personally involve වෙලා මම හිතන්නේ මේ පෙවණි කෙනෙක්ට කතා කරලා එයාගේ හදලා දුන්නා I have created 3 billionaires in the past when I was trying to connect eBay face many issues but you have helped me a lot right thank you thanks a lot for mentioning What happened to Payoneer account if eBay got suspended? Yasiru, nothing gonna happen. If it will be stay like that, the Payoneer account will be a Payoneer account here, not to merge with eBay. But if you are willing to connect to a future eBay account, don't do that. But still, you can use it for other purposes for other platforms. As Rajita has asked the same question, similar question actually. The best thing is Yasiru to add to the inquiry that you have been made it's best to have the Payoneer for future purposes because the market will be getting much wider මම ගොඩක් eBay එකට අදාළ ප්‍රශ්න ටිකක් පොඩ්ඩක් අගහරිනවා මොකද අනිත් ඒවට මේ අවශ්‍යකාශය දෙන්න ඕන නිසා මම දැක්කොත් ඒ ටිකත් මම බලන්නම් Payoneer account එකේ password එක reset යනකොට code එක යන්නේ වෙන number එකකට ඒකට මොකද කරන්නේ number එක change කරගන්න තමයි කරන්න තියෙන්නේ මම හිතන විදිහ නම් අවිෂ්ක एक यूनिक मॉकर इश्यू एक ना पोटा रेस करना इतक लाइव चैट टेकिन तो आटा उत्तर गान पुलांगे वॉट हेपन वी लिंक पेवनी अकाउंट टू फाइव विच वेरीफाई डिफरेंट डीटेल्स इट विल बी एन इश्यू एक कराने पा Uh,
නිපුන් අබේසිංහ අහලා තිනවා ග්ලෝබල් පේමන්ට් වල කමර්ෂල් කාඩ් එක ඇඩ් කරලා තිබ්බ එක නිකම්ම බ්ලොක් කරලා මේල් එකක් ආවෙත් නැහැ ඒකට මොකද කරන්නේ රයිට් නිපුන් ගොඩක් දැන් මේක අහපු ප්‍රශ්න වලට සමහර ගොඩක් ඒවට මම දන්න උත්තර ටික මම දෙනවා ඊට අමතරව තිබෙවා මම තමයි ඒව තමයි රේස් කරන්නේ ඒ තමයි අවර්නස් එක හදා ගන්න ඕන මොකද නැත්තම් හැමවම ගිහිල්ලා මේ කස්ටමර් සර්විස් වලයි එතනදී ඕගලන්ට අදාළ උත්තර ලැබෙන්නේ නැති නිසා ඉතින් මේ වගේ ප්‍රශ්න අහන එක හොඳයි මේක මම දන්න විදිහට උත්තරයක් දෙනවා නම් ඔයා එක ඩිකන් ඩිකටම යූස් නොකර තිබිලා තියෙනවා නම් තමයි ගැටලුව වෙන්නේ ඊට අමතරව ඒගොල්ලන්ගේ ටර්ම් ඇන් කන්ඩිෂන් වයලේට් කරලා තියෙනවා නම් ඒත් ඉෂුව එකක් වෙන්න පුළුවන් අපි ඒක නෝට් ඩවුන් කරගන්න තැන්කියු ප්‍රශ්න ඇහුවට මේ අහන හැම ප්‍රශ්නයක්ම අපේ කමියුනිටි එකේ කට්ටියන තමයි වැදගත් වෙන්නේ බොහොම ස්තුතියි මේ වගේ ප්‍රශ්න අහනවට ඉතින් තව දෙයක් ඇඩ් කරන්න මේ වගේ සෙෂන් මම ඉස්සරහට කරන්න එකයි අපිට කොච්චර අපි ගෲප් හැදුවත් කොච්චර සර්විසස් දෙනවා කිව්වත් මොන විදියකින් වුණත් පයෝනියකේ හරි මොන විදියකින් හරි අපිට ඒ දේ ලැබෙන්නේ නැත්නම් මම රිප්‍රසන්ට් කරන කෙනෙක් විදියට මම බලන්නේ පුලුවන් තරම් ගන්න පුළුවන් හැමදේම ගන්න මම මතකෙති කලින් කරනකොටත් මම ඇෆිලියේට් පාර්ට්නර් කෙනෙක් විදියට කරනවා මම බැලුවේ ඊට වඩා අධයක් දෙන්න ඉතින් මට මීට වඩා දෙයක් කරන්න පුළුවන් ඉතින් ඒකයි මේ වගේ කරන්නේ ඉතින් අපි අපිට දැන් මේ පළවෙනි එකේදී මේ වගේ ප්‍රශ්න තියෙන එක මම හිතන්නේ අපි 3 4 5 6 7 යනකොට අපිට ගොඩාක් අඩුවේ අපිට එතකොට ගොඩාක් දේවල් ටිකක් අපිට මේ ලබා ගන්න පුළුවන් වෙයි ইনফෝමේෂන්ස් ඒකෙන් පුළුවන් වෙයි අපිට තව හොඳට මේක මේ රේන්ජ් එකක් විදිහේ රේන්ජ් එකක් ගන්න ඇතුළට අපිට ප්‍රශ්න අඩු කරගෙන යන්න. right කටියට දැනට හම් වෙන උත්තර ටික කියන්නේ සොලියුෂන් ටිකක් ලැබෙනවද කොහොමද ඒක පිළිබඳව පොඩ්ඩක් කමෙන්ට් කරන්න. පොඩි නෙට්වර්ක් ඉෂුව එකකුත් තියෙනවා මේ ඕල්නෝ ලංකාවේ තියෙන නෙට්වර්ක්ස් ඉතින් ඒකේ නෙට්වර්ක් ඉෂුව එකකුත් තියෙනවා සමහර ලාවට එන්නේ ගොඩක් පරක් විලාමට මේ චැට් හිස්ටරි එකත් තව දෙයක් මම ඇඩ් කරන්නම් කලින් කිව්වා වගේම අපි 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 සෝල් පර්පස් එක හිතන්න අපි accounts හදලා විකුණනවානේ හරිද ඒ ඒ හදලා විකුණන accounts වලට අපි වෙන්නේ ගොඩක්ම අපි link කරනවානේ මොන හරි account එකක් right ඒ කියන්නේ ඇත්ත person කෙනෙක්ගේ account එක ලංකාවේ මේව කරන්න බැරි මේව කරන්නේ ඉතින් අතන කාලේ payment gateway ලංකාවට ගන්න බැරිද කියලා ඒ කියන්නේ පෙවණි එකක් කියලා දන්නවා main කරන්නේ ඒක ප්‍රශ්න අපි දාගන්න එතකොට ටෙවනියකේ ෆන්ස් ස්ටෝක් කරලා තියන රිස්ක් එකක් නැහැ නේද සජිත් ඩේ සජිත් දේශන් කිසිම ප්‍රශ්නයක් නැහැ සජිත් ඉතින් ඒක හොඳ දෙයක් මොකද ඩොලර්ස් නේ තියෙන්නේ ඩිජිටල් වොලට් එකක්නේ ඉතින් ඒක ගොඩක්ම වැදගත් එතකොට මම කරන දේකුත් මම කියන්නම් මමත් ඒකෙත් තියෙනවා ඊට අමතරව මේ මම ලංකාවේ මගේ ඩොලර් account එකක් තියෙනවා ඒකෙත් මම දාලා තියෙනවා ඉතින් කෙනෙක්ට මම එකයි කියන්නේ ඩොලර් දැන් ගොඩක් කටියට තිබ්බනේ මේ RFC account open කරගන්න බැලු කාර්යයක් පෙන්වන්න බැලු ඉතින් දැන් ඔයාට පුළුවන් directly ඒක පෙන්වන්න right මෙන්න මේකින් එන funds eBay selling වලින් ඒ විදිහට පෙන්වනවා නම් ඔයාට හරියට කිසිම මේ issue ගන්න නැතුව පෙන්වන්න පුළුවන් මේ පෙවණියේ ඩොලර්ස් ට්‍රාන්ස්ෆර් කරන ගැන පෙලින් පෙලට එකම ප්‍රශ්නේ අහනවා. ඉතින් ඒ ගැන මම දැන් කලිනුත් පැහැදිලි කරා. ඊට අමතරව තියෙනවා වීඩියෝස් වලත් ඩොලර්ස් විකුණන ගැන. විජය දේශනායක අහලා තියෙනවා මගේ ප්‍රශ්න බලන්න කියලා. ඉතින් මම ප්‍රශ්න මොකද්ද කියලා මම දැක්කේ නැහැ. Very sorry. යෝෂිල පෙවණිය account එක review වෙන කොච්චර කාලයක් පෙවණියකින් ගන්නවද මන් 21st link කරේ ඒත් තාම unreview විශ්ව මෙතන ඉන්නවා ජූනි වල process එක යන කට්ටියත් ඉතින් සාමාන්‍ය එකෙක් කියන්නේ 7 days වල වගේ තමයි කියන්නේ ඉතින් issues මොන හරි තියෙනවා නම් තමයි යන්නේ ඉතින් දැනට මේ lately ආපු information එකත් එක්ක නම් එච්චර කල් යන නැතුව ඉක්මනට link වෙන ඒවා තියෙනවා ඒක පෙවණි ඉෂුව එකක් වෙන්නත් බෑ මේ වෙන්න පුළුවන් ඊට අමතරව eBay issues තියෙනවා මේ දෙකම තියෙනවා
පෙවණි account එක එකක් sorry සඳුන්ගේ ගුරුගේ අහලා තිනවා පෙවණි account එක link කරන්න නම් eBay account එක කොච්චර පරණ වෙන්න ඕනද එහෙම මේ පරණ මේ අලුත් ස්වභාවයක් නැහැ සඳුන් ඕන විදිහකට පුළං එකම දේ තමයි sell කරන්න යනවා නම් account එක පොඩ්ඩක් මාසයක්වත් තියන්න දෙන්න selling start කරන ගැන eBay selling start කරන ගැන තියෙනවා මේ channel එකේ ePal channel එකේ එක බලුවොත් බලා ගන්න පුළං එතකොට ආයෙම mention කරන්නේ ePal channel එකේ තියෙනවා වෙනමම playlist එකක් හදලා eBay manage payment පෙවණිය ආපු දවස්වල ඉඳගෙන අන්න ඒවල ගොඩාක් info තියෙනවා ඒව ටිකක් බලන්න එතකොට information ගන්න පුළුවන් හෂාන් අහලා තිනවා පෙවණිය වලින් රිෆන්ඩ්ස් දෙන්න පුළුවන්ද කියලා නෑ පෙවණිය වලින් රිෆන්ඩ්ස් දෙන්න බෑ හෂාන් මොකද මේකේ මේකේ ඔලුවට දාගන්න eBay එකේ තමයි පේමන්ට් මැනේජ් කරන්නේ අපිට එන්න සල්ලි eBay එකේ මැනේජ් වෙන්නේ හෂාන් එතකොට ඒකේ ඇතුලේ රිෆන්ඩ් ඒවා රිටර්න්ස් ඔක්කොම ප්‍රොසෙස් එක තියෙන්නේ eBay එක ඇතුලේ මොකද සල්ලි ඒගොල්ල ගාව තියෙන්නේ අපි යන්නේ අපි ගිහිල්ලා අපි සල්ලි ටික ගන්න තමයි පෙවණි එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ පම්ප් කරන්නේ එතනින් පේ අවුට් එක එන්නේ එතනින්. අපි එතකොට ගිහිල්ලා එතනින් ගන්නකොට තමයි මේ යන්නේ. එතකොට ඒක පෙවණි එකට ගියාම රිෆන්ඩ් ආයි බැක් එන්නේ නැහැ. eBay එක ඇතුලේම ඉතින් එක්සැම්පල් එකට වගේ ෆන්ඩ්ස් නැහැ කියන්නකෝ. දැන් වා ඩොලර් 100ක අමවුන්ට් එකක් රිෆන්ඩ් එකක් දෙන ෆන්ඩ්ස් නැහැ. ඒක මයිනස් කරලා eBay එකෙන් ගන්නවා. එතකොට ඉන් ෆියුචර් වලට ගෙවන්න වෙනවා. එතකොට ඒකට තමයි eBay එක බෑකප් කාඩ් එකක් ඔයගින් තීලා ගන්න මොන හරි ඉන් ෆියුචර් රෙෆරන්ස් වලට. ඉතින් ඒකෙදි අර කියන්නේ අර ස්කෑම් කරන දේ ගොඩාක් අඩු වෙනවා. ඉතින් ඒකෙන් එහාට යන්න ගොඩාක් අපහසු වෙනවා. අන්න ඒක තමයි තියෙන්නේ. I want to know what will happen if global payment service decline but other documents verified. Still you can appeal, still you can chat and you can get it done. When the other documents is verified means it's already good. Only the global payment service no. So we can work it out Ishara. ෆස්ට් විඩ්‍රෝල් එක ගන්න පුළුවන් ඩොලර් කීයක් ආවමද? පසිඳු මල්ෂාන් ඕන ගාණක් ගන්න පුළුවන් පසිඳු ඉතින් මන්නම් කියන ඩොලර් 100ක්වත් එනකන් ඉඳලා ගන්න. එතකොටනේ සැලකිතු ගාණක් එන්නේ. නැත්තම් පොඩි පොඩි ගණන් ගන්න එපා. මේ සමහර ඩොලර් 100ක් එකතු වුණාට පස්සේ ගන්න. අත්නායක පිළිපෙළට මහනෝ පෙවණිය පේමන්ට් ගේට් එකක් ගන්න ලංකාවට පෙවණිය වෙනම ගේට් එකක් ඒගොල්ලෝ දෙන්නේ නැහැ තාම ඒක වාට බැලුවොත් එනේ WooCommerce Shopify ගැන කතා කරලා තිනවා කලින් Facebook discussions වල ඒක පොඩ්ඩක් බැලුවොත් ගන්න පුළුවන් වෙයි ඉදිරියට we'll try මේ කොහොමද මේක work out කරන්න කියලා අනිත් එක ඉතින් මේ දැන් මේ වගේ ප්‍රශ්න ටික අහන්නත් ප්‍රශ්න මේක කරන්නත් අවස්ථාවක් තියෙන්නෙත් මේක හරහා කියලා නැත්තම් මේ ප්‍රශ්න ඔක්කොම අපි හිතේ තියාගෙන තියෙන ඔක්කොම ප්‍රශ්න ටික තියෙනවා ඒකට සොලියුෂන් නැතුව බට් ඒකෙත් දැන් මෙතනින් Tamanta ප්‍රශ්න 100ට 100ක් තියෙනවනම් අඩු ගානේ 140 50ක්වත් විසඳ ගන්න අපිට මාර්ගයක් තමයි මෙන්න මේ වගේ දේවල් සැලසෙන්නේ ඉතින් මේ ඩිස්කෂන් ආයි ඉදිරියටත් අපි කරමු तारक जयशेखर आना पेवन करे विड्रो रेट डिसाइड बैंक अग्रीवी रेट ये संबंध तो मंकी इधरी इक सोल्यूशन लादेना रेट संबंध ये तीन रेट तम इन యో వెల్కమ్ అత్తనాయక బాలము అత్తనాయక మాట ఇవరునట పస్సే దాన్న మే మే ఇపల్ గ్రూప్ ఎకట హరి మే మే పోస్ట్ ఎకక్ ఓవాగే వెబ్‌సైట్ ఎక మొకద్ద మేకేల బాలము మొకద్ద కరన్న పులన్ కేల అత్తనాయక right 5 minutes විතර මම දෙන්නම් තව තියෙනවා unique question ටිකක් අහන්න
ඉසි කැෂ් වල ප්‍රශ්නයක් නැහැ විකෝ මේක ඔප්ෂන් එකක් එනේබල් තියෙනවනේ ඉතින් ගන්න පුළුවන් එහෙම කැඩලුවක් නැහැ මොකද සල්ලි එලිට ගන්නනේ යන්නේ there's no issue හර්ෂුදේ සේම් ක්වෙස්චන්ස් අගේන් අහන්නේ අන්ඩර්වියු තියෙනවනේ chat එකක් දාලා හදා ගන්න පුළුවන් ඊට අමතරව වෙනම group එකකුත් හදනවා ඒකෙත් බලමු චබිරු ජාන කහල් තිනවා eBay එකට link කරපු පෙවණිය එක block වුණොත් eBay account එකට ආය පෙවණිය link කරන්න බෑද බෑ block වුණොත් මේව කරන්න බෑනේ මේ චබිරු ඒ දෙක match වෙන්න ඕන eBay එකෙන් පෙවණිය එක account එක unlink කරන්න පුළුවන්ද මොකටද unlink කරන්නේ link වෙච්ච එක වෙන කට්ටිය link කරගන්න බැරුව ඉන්න මම දන්න reason එක මොකද කියලා සඳහන් කරුගේ අනුෂ ගමගේ උත්තරයක් දෙන්න ප්‍රශ්නයක් අහලා තියෙනවා මට ප්‍රශ්න දැක ගන්න බැරි වුණා අනුෂ පුළුවන් නම් දැන් ටයිප් කරලා දාන්න මම බලන්නම් ඒක චවිරු ජන යනකර මම උත්තරයක් දුන්නා account එක block වුණ එකට ඉසුරු සචින්තන ඉම්ප්‍රෙෂන් 10 lakh තියෙනවා කියලා තියෙනවා ඒකට උත්තර නම් ඉතින් මේ මේ page එකේ තියෙන මේකේ තියෙනවා सेम डीटेल्स देना बह अभिष्क लक्षण सिम नॉर्मल क्वेश्चन ने का नदीशन पेमेंट लिंक का दावा नाम या करना ताम किसी में जीमेल ले का वेरिफिकेशन ने का तावे ने है एक बाला ना वीकेंड का दावा देखा थी बामे एक तेक का तमाय में भी ने मंगलिंग के वक्त जून नलत मैं ना काटे की तीनों ताम लिंक के लेने थी पुट्टा අපිට ඉන්න වෙන අධිෂාන් ලක්ෂින රොෂෙන් කාඩ් එක ඇක්ටිව් නොකර තිබ්බොත් ප්‍රශ්නයක් වෙනවද කාඩ් එක ඇක්ටිව් කරපු ගමන් ෆී එකක් ගෙපෙනවද කාඩ් එක මේ ඇක්ටිව් කරේ නැහැ කියලා ගැටලු වන්නේ අවගෙනදි කාඩ් එක ඇක්ටිව් කරාම ඉතින් ෆී එක අනිවාර්යයෙන්ම කැපෙනවා अनुष्क गाम के अभिषेक कट लिंक कर ला थी ने तो मागे ईबे कट लिंक कर पु ईबे एक हमाय मांग हितांग इन्ने विषय के पेवनी का आइन कराने हैं माइन कलो तो मागे ईबे कट प्रश्न कोई द ये हम ना गेट लोग के ने वाग ईबे कत्ते कती ने पेवनी के दिक्कतम ती आगे ने ना गेट लोग के ने है තිරණ කුමාර eBay වලට තියෙන issues ගැන නම් මගේ තියෙන channel එකේ එක ටික බලන්න tools ගැන අහලා තියෙන ප්‍රශ්නෙට මම උත්තරයක් විදිහට ඒක තමයි තියෙන්නේ සශී පෙරේරට මේ උත්තරෙම තමයි දෙන්න තියෙන්නේ reviews ගන්න eBay එකට please watch the channel එකේ තියෙනවා උත්තර ටික රසූල ෆර්නැන්ඩෝ නැෂනල් ඩී එක වෙරිෆයි කරගන්න පුළුවන්ද ඔබ්වියස්ලි පුරන් ඒ සම්බන්ධව වීඩියෝ එකක් තියෙනවා channel එකේ හරෝෂ රණසිංහ ඔයාගේ ඔය තියෙන ප්‍රශ්නේ අපේ group එක මේව කරාම දාන්න එතකොට අපි මේකට solution එකක් දෙන්නම් ඔයාගේ genuine details තියෙනවා නම් මොකද්ද කියලා. හැබැයි අනිත් කටියට තියෙන්නේ ගොඩක් දේවල් තියෙන්නේ suspend වෙන්න block වෙන්න reasons තියෙන්නේ. අපි කොච්චර හිතුවත්
අපි මේව කරනවා කියලා අපි හදලා දාන ડોකියුමන්ට්ස් අහු වෙනවා ඒ වගේ මට මම හිතන 20 30ක් කතා කරලා තියෙනවා හැබැයි ඒක අහගෙන අහගෙන ගියාම එක තැනක හදලා තියෙනවා ඉතින් ඒව අනිවාර්යෙන්ම අහු වෙනවා කොච්චර හොඳට හැදුවත් එක තැනක් තියෙනවා අනිවාර්යෙන්ම අහු වෙනවා right එහෙනම් හොඳයි කියලා හිතනවා ගොඩක් information share වුණා ගොඩක් ප්‍රශ්න ගැන ගොඩක් දැනගත්තා mainly මම දැනන් හිටියා documents issues තියෙනවා කියලා ඒකම තමයි දැනට documents issues තියෙන්නේ ඉතින් ඊට අමතරව තව දේවල් තියෙනවා ඉතින් තමන් account හරියටම තියෙනවා නම් මේව කරනවා නම් ගැටලුවක් වෙන්නේ නැහැ අපි මේ සම්බන්ධව අනිවාර්යයෙන්ම මම මේ ප්‍රශ්න ටිකයි මේකත් එක්ක කතා කරන්න ඊට අමතරව අපි අලුතින් හදන group එකේදී අපිට අපුලං වෙයි ඔක්කොම හරියාකාර කරගෙන යන්න right එහෙනම් थैंक यू ग्रूप अलते ऑफिशियल ग्रूप ग्रूप मेन करेंटा रईट कटी पारिश्रमिक रट तरी पलवीन दट ई थिंक अब तव दे वर्टिकट करना पुलांगे अब डीरे शिपिंग वर्ट अलग आपर्चुनिटी का ओपन पेवनीट पुलांग थिंक मोन देना पुलांगे ईटी रिलेटेड उन्ना मेनिकुना पोड़ीटमा अकम बहांडकुना यगे कटेट मेतन को दूर युक्त विनवा इत ये कटी इनवना बिजनेस आपर्चुनिटी अपरगना पेवनी पैदा तीन इकट्ठ तम तरह तब ऐडिया तीना संबंध कलवा मगे मोबाइल नंबर तो कथा करके इमेल इवाना पुलांगे संबंध कट भूमि सुधी राज थैंक यू कराट थैंक्स अलॉट अमोट महीना शुभ दवा सर प्रार्थना करना पारिश्रमिक इन आल द वेरी बेस्ट ऐना जय जय हैप्पी सेलिंग।